ආයුබෝවන් 2025 තුන්වෙනි මාසේ 13 වන අද පුන් පෝය දවසේ මම ඉතින් හිතුවා ලස්සන වීඩියෝ එකක් කරන්න. මොකද මම වීඩියෝ එකක් කරලත් නෑනේ. මෙතන තියෙනවා නවරත්න, ඒ කියන්නේ ග්‍රහ අපල වලට අල්ලන මුදු සෙට් එකක් තියෙන. මේ මුදු සෙට් එකම ඇවිල්ලා මම විකුණනවා. ඒ නවරත්න ගල් සෙට් එකක් අවශ්‍ය කෙනෙක් ඉන්නවනම් කියන්න. මේ ඇවිල්ලා මැණික් වර්ග මොනාද? මේක තමයි මේ පද්මරාග කියන ගල. ඔය පේන්නේ පද්මරාග කියන මැණික් ගල තමයි මේ තියෙන්නේ. හරි? ඊට පස්සේ පද්මරාග. ඊට පස්සේ මේක තමයි දෙවෙනි එක. මේ ගල් වර්ගය තමයි දියමන්ති. මේක ඇවිල්ලා මේ දියමන්ති කියන මැණික් වර්ගය. මේක දියමන්ති කියන මැණික් වර්ගය. මේක ඇවිල්ලා මේවට කියන්නේ මේක ඇවිල්ලා මුතු. හරිද? මේ ඇවිල්ලා මුතු ඇටය. මුතු වර්ගය තමයි ඔය තියෙන්නේ. මුතු. ඒක දුවනවා එහෙම දැක්ක. ඒක තියෙන මුතු. ඊට පස්සේ මේක ඇවිල්ලා මේ මැණික් වර්ගය තමයි රූබි කියන්නේ, රතු ගැට කියන්නේ. මෙන්න මේක. මේ තියෙන්නේ ඔය. මේක ඒ කියන්නේ එක එක පළාත් වලින් අරගෙන ඒ පළාත් වලින් පළාතට වෙනස් වෙන මේක රතු කැට රූබි කියන මැණික් වර්ගය. මෙතන තියෙනවා මේ තියෙන්නේ මේ මැණික් වර්ගය තමයි අර මේ මොනවාද කියන්නේ මේ ගෝමේද කියලා කියන්නේ. ගෝමේද මැණික් වර්ගය. මේ පොඩි මේ ගල් සෙට් එක. ගෝමේදට පස්සේ මේ වර්ගය තමයි නිල් මැණික් කියලා කියන්නේ. මේ තියෙන්නේ නිල් මැණික්. ඔය තියෙන්නේ නිල්. මේ ඇවිල්ලා නිල් පාට මැණික්. ඊට පස්සේ මෙතන මේ තියෙන්නේ මේක තමයි වෛරෝඩි කියලා කියන්නේ. මේක වෛරෝඩි කියලා කියන්නේ මේකයි. මේ මැණික් වර්ගේ තමයි වෛරෝඩි. මම මේ එකින් එකට මේ මැණික් එකින් එකට හඳුන්වලා දෙන්නේ නෑ දැන්. මේ වර්ගය තමයි වෛරෝඩි. මේ වර්ගය තමයි අර පුෂ්පරාගය කියලා කියන්නේ. පොඩ්ඩක් ඔය කහ පාටට පේනවද? චුට්ටක් ඔය කහ පාටට හුරු පේනද? ඈ හරි. මොකද මේක ඇවිල්ලා මේ චූටි කුඩාම ගල් සෙට් එකක් හින්දා, චූටි කුඩාම ගල් සෙට් එකක් හින්දා මේ සයිස් එක කුඩාම ගල් සෙට් එකක්. අනිත් එක තමයි පච්ච. දැන් මේ පච්ච ගල් මේ පච්ච කියන්නේ දැන් මේ හොඳට පේනද මේ පාට? පච්ච කියන්නේ අර තෝරමල්ලි කියලා කියන්නේ කොළ පාටනේ පච්ච. අන්නේ මැණික් ටික, මැණික් වර්ගයට අයත් මේ මැණිකක් තමයි මේ පච්ච කියන්නේ. මේ ඇවිල්ලා එතකොට නවරත්න ගල් සෙට් එකක්. එතකොට මේ ගල් සෙට් එක, මේ ගල් සෙට් එක මම ඉතින් විකුණනවා. මාගේ දුරකථන අංකය 077 55 89 225. කවුරු හරි ඉන්නවා නම් මේ ගල් සෙට් එක, මේ ගල් සෙට් එක, මේ ගල් සෙට් එක අවශ්‍ය කවුරු හරි ඉන්නවා නම්, මොකද මේ නවරත්න ගල් කිව්වට මේ බොරු කරලා හරි මේ දෙන ඒවා නේ. මේකෙන් මේ ගල් සෙට් එකක් මං ගාව තියෙන්නේ. කිව්වොත් මට ඉතින් ගල් සෙට් ගෙනත් දෙන්න පුළුවන්. මේ ගල් නවරත්න ග්‍රහපල වලට පැළඳිය යුතු මැණික් වර්ග 9ක් තමයි මේ තියෙන්නේ. ඉතින් කවුරු හරි මේ ගල් පළදින්න, අනිත් එක මේ මැණික් ගල් පළදින්නත් වාසනාවක් තියෙන්න එපායි. ඒ නිසා ඒ වාසනාව. කියන දේත් තියෙන්න ඕනේ. නැත්නම් ඉතින් මෙහෙම මැණික් වර්ග පළඳින්නත් හම්බෙන්නේ නෑනේ. ඒකත් පූර්වයේ පෙර පිනක් තිබිය යුතුයි. මැණිකක් වුණත් මොන කුමන හරි ජාතියක මැණික් ගලක් පළඳින්න වුණත් වාසනාවක් තියෙන්න ඕන. ඉතින් ඒකයි මම මේ කියන්නේ, කවුරු හරි ඉන්නනම් මේ මැණික් මේවා ග්‍රහඵල වලට පළදිය යුතු මේ මැණික් ගල් නවරත්න මුද්දකට අවශ්‍ය මැණික් ගල් ඉන්න කැමැති කට්ටිය ඉල්ලන්න. මේකෙන් මං ගාව තියෙන්නේ සාම්පලයක්, මේක පෙන්නන්න අවශ්‍ය කට්ටිය නම් නවරත්න මුද්දකට පැළදිය යුතු නවරත්න ගල් සෙට් මා ගාව මම විකුණනවා. මාගේ දුරකථන අංකය 077 55 89 225. ඒ අංකයෙන් මාව අමතන්න. එතකොට ඒ ඔවුන්ගේ අවශ්‍යතාවයට මා ඒ සැපයුම් කරනවා. ඔව්. බොහොම ස්තුතියි.